අයියෝ රැප් අහනවද? අවුල් නෑ. අයියෝ රැප් අහනවද? නෑ නෑ මල්ලි. නෑ නෑ අහනවා අහනවා රැප් අහනවා මල්ලි රැප් අහනවා. ඔයා ආසම ලංකාවේ රැපර්ස්ලා පස් දෙනෙක් කියන්නේ. පස් දෙනෙක්? ඔව්. ස්මෝකියෝ. ආ කවුද ඉන්නේ? කේමැක්. කේමැක්. මලියා. මලියා. කවුද ඉන්නේ? කවුද ඉන්නේ? කවුද ඉන්නේ? මතක වෙන්නේ නෑ. මාස්ටර්. මාස්ටර් ඩී. තව ඉන්නවා ඉතින් මං ආසේ උන් ඉන්නවා. තව එක්කෙනෙක් කියන්නේ. ආ LMG Lin Money Gang, Keefa, Psycho. ඔයාලා ආස උන් තමයි. ඔයා ඒ කට්ටියගේ ඔයාට එක්කෙනෙක් අමතක වුණානේ. ඔයාට රීසි වහන රීසි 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 තමයි රීසි තමයි. රීසි තමයි. අනිත් එක්කෙනා. රීසි. මට කියන්න ඔයා මේ පස් දෙනාගෙන් වැඩිපුරම කැමතිම කාටද? ස්මෝකියෝ. ස්මෝකියෝගේ ආසම රැප් එක මොකක්ද? මුඩුක්කුවෙන් එළියට. පොඩි නෑ නෑ මුඩුක්කුවෙන් එළියට නෙමෙයි නිදහසේ නිදහසේ. නිදහසේ පොඩි කෑල්ලක් කියලා පෙන්නන්නකෝ. නෑ මට ලැජ්ජයි බ්‍රෝ මං. මේ ලැජ්ජයි ලැජ්ජයි. රැප් කියලා පුරුදු නෑ මට. රැප් කියලා පුරුදු නෑ නේද? කසුකුසු ගාන උන්ට මේවා මග සලකුණු හැසිරෙන්නේ අසු දරම් වගේ සොඳ මලකුණු විසික් වන සිය වසේ විසිකාර ඉසි උණු උසි උසි රිසි අවස උන් ඉස ඉදි මුණු මේ තමයි මම ඇඳේ නැගිටින සාධකේ තොපි වගේ රින හැත මරණ එකයි පාටකේ ඉතින් මේ පැන කරයි සාමුල ඝාතනේ රැප තිබෙන ඇඩෝ කවදාවත් මව හාමතේ ලංකාව පුරා විහිදිලා දැන් මේ බෝඩරේ ගොතයොන්ට රඟපාන නෙමෙයි අපි ෂෝ කරේ මුන් අස්සෙන් ගොර වෙලා වැදිලලු යෝ කරේ බර ආවි තමයි හුතෝ මට තුන බෝ කරේ.